ආයිබෝවන් කුහුල TV නාලිකාවට අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට අපි ගෙන එන්නේ වෙනදාට වඩා වෙනස්ම ආකාරයක වැඩසටහනක්. අද අපි කරන්න යන්නේ යාළුවොත් එක්ක එකතු වෙලා රසවත් ආහාරයක් පිළියෙල කරන්න. මේ සූදානම ඒ ආහාරය පිළිබඳ විස්තර කිහිපයක් ඔබ වෙත ගෙන එන්න. ඔයාලා දන්නවා දැන් අපි මේක කරන්න යන තරගයක් විදිහට. දන්නව නේද හැමෝම? ඔව්. මේකේ නීති රීති කිහිපයක් තියෙනවා. මුලින්ම ඔයාලගේ පිරිසිදුභාවය අනිවාර්යෙන් තියෙන්න ඕනේ. දැන් කණ්ඩායමක්නේ. එක කණ්ඩායමක කිහිප දෙනෙක් 6 දෙනෙක් විතර වගේ ඉන්නවා. එතකොට ඔයාලා මේ කණ්ඩායම ඇතුලේ සහයෝගීත්වය තියෙන්න ඕනි. හැම කෙනෙක්ම හැමෝටම වැඩක් තියෙන්න ඕනි. නිකන් ඉන්න බෑ. එයා කරයි මෙයා කරයි කියලා බලන් ඉන්න බෑ. හැමෝටම වැඩක් තියෙන්න ඕනේ. හැමෝම මේකට සහයෝගය දක්වන්න ඕනි. දීලා තියෙන බඩු ටික. ඒ ටික තමන්ට කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අමුද්‍රව්‍ය හැම එකක්ම ඔයාලට කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි නොකර ඉන්නත් පුළුවන්. පැය එකමාරක් කෑම එක හදන්න පැය එකමාරක් දීලා තියෙනවා. මේ ඉල්ලීම මත අපි තව පැය භාගයක් දෙනවා පිරිසිදු කිරීම අන්තිමේටම උයල ඉවර වෙලා පිරිසිදු කිරීම කටයුතු කරන්න. උයල ඉවර වෙලා බඩු ටිකක් තිබ්බ විදිහට මුලින් පටන් ගන්නකොට තිබ්බ බඩු ටිකම ඒ විදිහටම ඒ ලස්සනට ඒ විදිහට පිරිසිදුව තියෙන්න ඕනි. එතකොට මුළු වැඩේටම පැය දෙකක් ඔයාලට වෙලාව තියෙනවා.
මොකද්ද? BT D. කට්ටිය වට වැඩ. තව ඕලන්ට තාම වතුර එක හම්බුනේ නැද්ද? උණු වතුර එක? නෑ. ටිකක් පරක්කු නේද? ඒක හම්බුනේ මම අපි ටිකක් කරමුනේ. කරමු. ගොඩක් දුරට වැඩි ඉවරයි වගේ නේද? ඔව්. ඔයගොල්ලෝ අලු කියලා එහෙම පාවිච්චි කරන්න හිතාගෙන නැද්ද? ඒක ලාස්ට් ඒ කියන්නේ ටයිම් එක ඉතුරු වුණොත් වැඩක් කරන්න හිතන් ඉන්නවා ඉතින්. අපි අලුතෙල් අන්තිමට ගන්න තමයි හිතන්නේ. මල්ලි ඔයගොල්ලෝ දැන් මොනවද බදින්නේ? මේ බදින්නේ නම් අලුගේ. ඔයගොල්ලෝ ඔක මොනවද දැන් ඔක කොයි විදිහටද පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නේ? අපි මේක ඩෙකරේෂන් එකට තමයි පාවිච්චි කරන්න නම් හිතන්නේ. මේ ටීම් එක මොකද්ද? අල්ලේ ගොඩක් දුරට වැඩි ඉවරයි නේද? හරියට කොහොම ගාන ඉවරයි. කොහොමද ඉවරයි. Waiting. Amat gana. අද අපි යාළුවන්ට ලබා දුන්න අමුද්‍රව්‍ය භාවිත කළා. ඒගොල්ලෝ මේ එයාලට පුළුවන් විදිහට එයාලට හැකි විදිහට හැමදේම පාවිච්චි කළත් නැහැ සමහර අය. සමහර අය හැමදේම පාවිච්චි කරලා තියෙනවා. එහෙන් පාවිච්චි කරලා හදපු කෑම එකේ ප්‍රතිඵලය විදිහට අද අපිට මේ මේසුඩ එක දකින්න ලැබෙනවා දැන්. විනිශ්චය මණ්ඩලයේ විදිහට අපිට මේකේ රස බලලා ගුණාගුණ බලලා හොඳ නරක කියලා හොඳ ප්‍රතිඵලයක් ලබා දෙන්න කියලා ඉල්ල සිටිනවා. අමුතුම විදිහට හිතලා දෙනවා. මේක උනත් දැන් අපි කෑම ගන්නකොට අපිට ලුණු ටික ඕන නම් අයින් කරලා අපිට වෙන වෙනම රස බලලා මේක ස්පෙෂල් එක හරියට
ට්‍රෙන්ඩ් එක මොකද්ද? කෑම වල අමුයෙන් ගැනීම. ආහාර පුළුවන් තරම් අමුයෙන් භාවිතය කිරීම. ඒකට දැන් අමුයෙන් භාවිතා කිරීමේදී ඕගොල්ලන් තක්කාලි පාවිච්චි කරනවා. තක්කාලි විටමින් C බහුලයි. එතකොට මාළු මිරිස් තියෙනවා. ඕගොල්ලන් ස්පයිසි ඒ කියන්නේ සැරට කන්න ඕන නම් ඒකත් එක්ක මික්ස් කරලා කන්න පුළුවන්. පෙනුම 100% හොඳයි. තරු පහේ පෙනුමක් තියෙන කෑම වේල. ඉතින් අපි කෑම එකක් කන්නේ රසට. රසෙන් නම් ඉහළම මට්ටමේ තියෙනවා. ඒක මොකද? ඒගොල්ලන් ගොඩක් වෙලාවට ෆ්‍රයි කරලා තියෙන්නේ. තෙල් භාවිතය නම් වැඩි කියලා අපිටත් පස්සේ ඉන්නවා. ඩිසයින් එක ගත්තොත් අලුතෙන් දෙයක් හිතලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපි කෑම එකක් ගද්දී අපි රුචි අරුචිකම් තියෙනවානේ. අපි කන්න කැමති දේවල් තියෙනවා, අකමැති දේවල් තියෙනවා. ඒකට අපි අකමැති දේවල් පොඩ්ඩක් පිඟානෙන් පැත්තකට කරලා කන්න වෙලාවලුත් තියෙනවා. එතකොට ඕගොල්ලන් ලුණු වෙනම හදලා තියෙනවා, මැල්ල කොළ වෙනම බෙදලා තියෙනවා. ඒකට ඩිසයින් එක විදිහට ගත්තොත් අලුතෙන් දෙයක් හිතලා තියෙනවා. Tamanට ඕන විදිහට කෑම එක කන විදිහ කෙනාට අවශ්‍ය විදිහට කෑම එක භාවිතා කරන්න. ඒ කියන්නේ අපි කෑම එකක් කන්නේ එක පැත්තක ඉඳලානේ. ඒකට එක පැත්තක ඉඳලා කනකොට අපිට කෑම එක අවශ්‍ය කොටස් වලින් අරගෙන කන්න පුළුවන් විදිහට කෑම එක arrange කරලා තියෙනවා. රසත් ඉහළ මට්ටමක තියෙනවා. ඒතකොට මේ කෑම එක සමස්තයක් ගත්තොත් කෑම එක සාර්ථක කෑම එකක්. ලොකුවට ප්ලෑන් එකක් තිබ්බේ නැහැ. කොහොම හරි සාමූහිකත්වයේ අනුව වුණා හැමෝගෙම. අපි වැඩ බෙදාගෙන වැඩ ටික කරගත්තේ. සියන්සයි මම මුලින් ඉඳන්ම පිරිසිදුකම තියාගෙන වැඩ කළා. ඒ හින්දා අක්කා හින්දා තමයි වැඩිපුරම අපිට මේ වැඩේ කරගන්න පුළුවන් වුණේ. A B C D ටීම් හතරෙන් අපි විනිශ්චය මණ්ඩලයට මේක ඉදිරිපත් කරලා පළවෙනි ස්ථානයේ විදිහට අපි එක කණ්ඩායමක් තෝරගත්තා. D කණ්ඩායම මුල්ලේගම කූල සමාජයෙන් එකතු වුණ අපේ යාළුවන්ටත් පානලෝ ප්‍රදේශයෙන් එකතු වුණ අපේ යාළුවන්ටත් බෙහෙවින් ස්තුතිවන්ත වන අතර අද වැඩසටහනේ නිමාව අප මේ විදියට දකිනවා.